ප්‍රධානමයට කටයුතු ආරම්භයේ යෝජනා පිළිබඳ දැනුම් දීම සභානායකතුමා. පළවෙනි කාරණය අපි ඊළඟ සැසියට කල් දාන්න බලාපොරොත්තු වෙනවා. දෙක සහ තුන පළවෙනි යෝජනා මේ නීති විද්‍යාලයේ මේ විවාහක ප්‍රශ්නය ස්වභාෂා ක්ෂේත්‍රයට බොහෝ නම්‍යවීමක් තිබෙන දූදරුවන්ව එක පාරටම මේ ඉංග්‍රීසි භාෂාවෙන් මේ විභාගය ක්‍රියාත්මක කළ යුතුයි කියන දේ අපි නැහැ. ඒක ක්‍රමානුකූලව කෙරෙන්නට ඕන. ඉතින් ඇයි ඔබතුමා මේක කල් දාන්නේ? මෙතනදී කතා වෙලා තියෙනවා මේක ආපහු කැබිනට් එකට යන්න ඕන. මේක කැබිනට් එකේ සාකච්ඡා කරන්න ඕන. ඊට පස්සේ තමයි පාර්ලිමේන්තුවට එන්න ඕන කියලා. අර විභාගවලට මූණ දෙන්න ඉන්න දරුවෝ ඒගොල්ලෝ අසරණ භාවයට පත් වෙනවා. අපි හැමෝම එකගත්වෙන් මේ කල් දැමීම සිද්ධ කරමු. මේ ඉංග්‍රීසි මාධ්‍යයෙන් පමණ නීතිඥයන්ට උගන්වනවයි කියන්නේ විභාග වලට ලියන්න වෙනවයි කියන්නේ එක්තරා බමුණු කුලයක දරුවන්ට විතරක් මේක ඉඩ හදනවයි කියන්නේ. ඒ නිසා අපි කියන්නේ කරුණාකරලා මේ ගැසට් එක අද න්‍යාය පත්‍රයේ තියෙනවා. ගේන්න. ගෙනල්ලා මේක පාර්ලිමේන්තුවේ ඡන්ද විමසීමට භාජනය කරන්න. ඉතින් ඒ නිසා කරුණාකරලා මේක අදින්න එපා. ඇයි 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 දැන් ගේන්නේ නැත්තේ? අපිට ආරංචි විදියට අලි සබ්‍රි අමාත්‍යවරයා කැබිනට් මණ්ඩලය කියලා තියෙනවා. මේක ගැසට් එක කැබිනට් එකට අවිල්ලයි පාර්ලිමේන්තුවට එන්න ඕනේ. පාර්ලිමේන්තුවට ගිය එක වැරදි කියලා. ඉතින් එහෙම වෙන එක වැරදිනේ. පාර්ලිමේන්තුවට දාලා තියෙන්නේ කැබිනට් එකට ගියේ හින්දානේ. ඇයි ඒක දැන් අකුලගන්නේ? දැන් විභාගය ඊටමත් ආසන්නව තියෙන්නේ. ඒතකොට ඒ ළමයින්ට අනිවාර්යයෙන්ම ඉංග්‍රීසියෙන් මේ විභාගෙට ඉදිරිපත් වෙන්න සිද්ධ වෙනවා. ශ්‍රේණි රැසීමේදී අපිට ගරු සභානායකතුමා කිව්වා මේ යෝජනාව ඉදිරිපත් කළා අපිත් මේක පරාජය කරන්න උදව් කරනවා කියලා. බබඩ රජයේදී කියන්නේ මේක ඉල්ලාස් කරගන්න. මේ ගැසට් නිවේදනයේ ආණ්ඩුව නියෝජනය කළත් අපි තුරුද්දයි. මේ අපේ සියල්ලගේම කිසිම ප්‍රශ්නයක් නැහැ මේකට. කාර්ය පටිපාටි මේ ප්‍රශ්නයක් තියෙන. විභාගේ පැවැත්වෙන්න තව කල් තියෙනවා. ඊට පෙර ආතුව අපි කාර්ය පටිපාටි අනුගමනය කළා ඊළඟ සැසියේදී මේක දානවා. අනුමත වෙලා නැහැ. මේක නැවතත් වරක් කැබිනට් එකට දාලා මේ හදන්නේ රෙගුලරයිස් කරන්න නෙමෙයි. මේ හදන්නේ කල්මරලා කොහොම හරි මේ දූදරුවන්ට මේ දූදරුවන්ව අමාරුවේ දාන්න හදන්නේ. කැබිනට් එක අනුමත උනේ නැත්නම් කරු කතා නැහැ එතුමනි. අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි භාෂාවෙන් ලියන්න ඕන කියලා කැසට් එකක් නැහැ. එහෙම දෙයක් නැත්නම් අර නීති විද්‍යාලේ ළමයින්ට තමන් කැමති භාෂාවෙන් ලියන්න ඉඩ දෙන්න. විභාගයේ තියෙන අප්‍රේල් මාසයේ තියෙන විභාගයට හානියක් නොවන විදිහට එහෙමනම් නැවත වාරයක් අපි ඉදිරිපත් කරනවා. එතකොට මේකේ ප්‍රශ්නයක් ඉන්නේ නැහැ. මොනම හේතුවක් නිසාවත් මේ දරුවන්ට මේ වර අනිවාර්යෙන් ඉංග්‍රීසියෙන් ලියන්න කියලා අනිවාර්ය කරන්න බෑ. ඒ අනුමත කරන්නේ නෑ කියන එක තමයි කාරක සභාවේ මතය. දැන් හරිනේ මේකේ පාර්ලිමේන්තුවේ මතවීම සලම මේ කැසට් එක අවලංගු කරන්න. ඊට පස්සේ අලුතෙන් හදන එක පස්සේ ගේන්න. ඒකේ මතවීම සීමාව කරන්න. අදම මේක තීන්දුවක් ගන්න. කැබිනට් එකට යන්න මේක මුදල් රෙගුලාසියක් නෙවෙයි. මේ ප්‍රතිපත්තිමය කාරණයක්. ඒ නිසා කැබිනට් එකට ගියේ නෑ කියලා මේකේ ප්‍රශ්නයක් නැහැ. අද කරන්න. මේ සිංහල රට මේකේ සිංහලෙන් ඇත්තටම සමහර උසාවිය වල වැඩ කරනවා. ඒ අවස්ථාව තියෙන්න ඕන. මේ විභාගයේ ලියන වැඩේ ඒ අවස්ථාව දෙන්නේ දරුවන්ට. කවුරුත් කියන්නේ ඕකනේ. දැන් මේකේ අවසානයක් කරමු. රජයේ එකඟ නැත්නම් අපිට දෙන්න අවස්ථාව බෙදීමකට. බෙදීමක් නැත්නම් මේක ක්‍රියාත්මක කරන්න. එච්චරයි කියන්නේ. කරුණාකරලා නිස්සද්ද වෙන්න. නිස්සද්ද වෙන්න. දැන් ඔබතුමාලා සූදානම් නැත්නම් මම සභාව කල් තියලා මම යනවා. මේක හරියට පළාත් පාලන මැතිවරණේ වගේ වෙන්න දෙන්න එපා. ඒක හරි. මොම කියනවා පළාත් පාලන මැතිවරණේ තියනට කැමතියි කියලා. හැබැයි ඒ පැත්තෙන් සල්ලි දෙන්න එක තියන්න. ඒ වගේම මේ ගැසට් එකකට කරන්න හදන්නේ මේක. අපි පිළිගන්න යන්නේ නැහැ. අපිට විශ්වාස නැහැ ආණ්ඩු පාර්ශවය. අපි සූදානම් ඡන්දකට යන්න. ආම්දුරනේ අපේ විරුද්ධත්වයක් නැහැ. දැන් මොකද කරන්නේ? මම දාලා දුර කරන්නේ. ඒකට රූලින් ගන්න එන්න කියන්නේ. ගරු කතා නැහැ ඔබතුමනි අපේ විරුද්ධත්වයක් නැහැ. මේක දැන් න්‍යාය පත්‍රයේ තියෙනවා. ඔබතුමා නියෝගය කරනවා නම් මේක අරගෙන ඉවර කළ හැකියි. සභානායකතුමා යෝජනාව ඉදිරිපත් කරන්න. ඒතොර සභාවට දාන්න. හයි මූ අයිටම් 1. අයිටම් 1. ආ රයිට්. සභාව එකඟද? නැහැ. සභාව එකඟ නැති නිසා සම්මත වුණේ නැති බව සඳහන් කරනවා. Taman කැමති විදිහට ඡන්දය පාවිච්චි කරන්න. ඡන්දිමීර කුඩි හරි මහින්ද රාජපක්ෂ මැතිතුමා නෝ බඳුල ගුණවදින විරුද්ධයි නන්දසේන මන්ත්‍රීතුමා විරුද්ධයි විරුද්ධයි කරු කතානායකතුමනි විරුද්ධයි සම්බන්ධෙන් මැතිතුමා නෝ ඔනරබල් හලීම් ගයි කුමාරසිරි මන්ත්‍රීතුමා විරුද්ධයි ගරු ෆෞසි මන්ත්‍රීතුමා පක්ෂව ඡන්ද 113යි ඒ අනුව යෝජනාව සම්මත නොවුනාසේ සලකනවා එකයි දැන් ආණ්ඩු පක්ෂයේ ඉන්න ඔක්කොම විරුද්ධව දුන්නා. එතකොට මේ කැසට් එක ගෙනාවේ මොන භූතයේද? භූත බලවේගයක් විසින්ද මේක ගෙනාවේ? රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.